සසර සෙවණෙලි මෞගුණ කීතය. පුතුන් රජුන් කරන්තා අම්මලා දුක්ගන්නේ පුතුන් හදන්තා පුතුන් හදන්තා පුතුන් රජුන් කරන්තා බා ලොලි ලොලි බා ලොලි ලොලි බා ලොලි ලොලි උඹට ඇත්තෝ මගේ පුතා සොයන්ට මේ උඹටත් මේ උඹටත් උඹට ඇත්තෝ මගේ පුතා සොයන්ට මේ උඹටත් මේ උඹටත් ඉරට ගියවයි සඳට ගියවයි ඉරට ගියවයි සඳට ගියවයි කොහේ ගියත් මොනා කරන්දෝ අම්මලා දුක්ගන්නේ පුතුන් හදන්ට පුතුන් හදන්ට පුතුන් රජුන් කරන්ට අම්මලා දුක්ගන්නේ පුතුන් හදන්ට පුතුන් හදන්ට ලේන්ටියක් දාන්න උගුර කඩාගෙන සින්දු කිව්වට වැඩක් නෑ. ජීවත් වෙන්න මේ සොච්චමත් මදි. දැන් මේ බස්සල යන අහිංසක මිනිසුන්ට අපිට දෙන්න සල්ලි නෑ. හැබං ජයන්තියක්. උඹ දැන් මේ ටවුන් එකේ කොච්චර කල් සින්දු කියනවද? මන්නම් ගන්න දායිඳන් මේක සින්දු කියනවා. ලබන මාසෙට අවුරුදු 10යි. ඒක ජයන්තියක් මං කියන්නම් හොඳ වැඩ. ඈ ලස්සනට සින්දුවක් කියපන්. ඒක මගේ මේ ෆෝන් එකෙන් වීඩියෝ කරලා අපි FB දාමු බං. උඹ හිටේ හිටිල්ලක් ආයෙ අපිටවත් කික් වෙන්න බැරි තරමට නැත්තුව. ඇයි බං අර ඉන්දියාවේ ගෑණියෙක් හින්දු කියලා ඔය ජනප්‍රිය වෙලා තියෙන්නේ? අනේ මට ගායිකාවක් වෙන්න ඕනේ නැහැ. කොහෙද? ඒකටවත් පිනක් නැහැ. පින් කළා තිබුණා නම් මෙහෙම වෙන්නේ නැහනේ. ඒක නෙවෙයි. ජයන්තියක කසාද බඳලාද? ඇයි මම මේකේ කසාදයක් බඳලා දෙනවද හදන්නේ? වෙන ප්ලේන් ටිය සල්ලි. පව් බං උඹලා විහිළු කරාට ගමක හැදිත් ඉගෙන ගත්ත අහිංසක ගෑණියෙක් ඔය ගෑණි. ඔබ කොහොමද ඒක දැන්? දවසක් ගෑණි මාත් එක්ක කයියක ගහ ඉන්න ගම කතාව කියාගෙන ආවා. ටික වෙලාවකින් කතාව වෙන පැත්තකට හරව ගත්තා. ඊට පස්සේ ඒ ගැන වචනයක් කතා කරේ. ඔන්න කොටකිර දෙන්න.
ලස්සනේ පොඩ්ඩක් ඉඳ දෙන්නකෝ. දකින්න මම දැන් එනවා. නාදන්නේ මෙච්චර වෙලා කරන්නේ. අවුරුදු 10ක් මම මමව හෙව්වද? පුතා ගමේ ඉඳ කඩම් විකුණලා ගමෙන් ගියේ රට යනවා කියලා. මගේ පුතා රට ගියේ නැද්ද? රට ගියා අම්මේ. ඒත් මම මාස තුනෙන් එන්න ඕනේ. පස්සේ ආලුවෙක්ගේ මාර්ගේ මං ජොබ් එකක් හොයාගත්තා. මම මහන්සිලා වැඩ කරා. ඒ කම්පැනිගේ අයිතිකාරගේ දුව තමයි මන්ද මැඳලින්. මගේ පුතාට දරුවෝත් ඉන්නවද? පුතාට අවුරුදු 7යි දුවට 5යි. දෙයනේ පුතා පොඩි කාලේ වගේම ලස්සන ඇතිනේ. ලස්සන යාළුවගේ අම්මත් ලස්සනයි. පුතාට අම්මා මතක්ුන්නේ නැද්ද පුතේ? මතක්ුණා. මට ඕනේ අම්මේ කොහොම හරි කරලා ලොකු කයක් හදලා ලොකු වාහනයක් පැදලා ලොකු මිනිහෙක් වගේ දන්නවනේ. ඒක පොඩි කාලේ ඉඳලා මගේ හීනය. ලොකු මිනිහෙක් වෙන්න ගිහිල්ලා තමන්ගේ මනුස්සකම් නැති කරගන්න එපා කියලා මම්මගේ පුතාට පොඩි කාලේ කියලා දුන්නා. මතක ඇති නේද? ටික කාලෙකට පස්සේ මං අම්මා හොයන්න ගමට ගියා. මතක විදියට පුතා හම්බෙච්ච දවස්වල දුකයි. මට ආරංචින අම්මා ආගියතක් නැහැ කියලා. බලන් හිටිය පුතා ඒ කියලා. උනාට පුතා ආවේ නැහැ. ගෙවලුයි ඉඩකඩුනි සින්න උනා පුතේ. මන් නෑ ගෙවල් වල අහිකුන්ටගේ ගෑණියක් වගේ ඔයේ ජීවත් වුණා. දවසක් ඇඩ්මින් මාමා හම්බෙලා කිව්වා පුතාව මේ ටවුන් එකේදී දැක්ක කියලා. එදා ඉඳලා මේ ටවුන් එකේ
මං හැමදාම පුතාව හොය හොය ගියා. මං කෝච්චිවල බස්සල හුගර කැඩෙනකන් සින්දු කියලා සල්ලි හොයල තම තාම ජීවත් වෙනම පුතේ. දවසන් දවසමට විශ්වාස තිබුණ මගේ පුතාමට කොයි වෙල හරි හම්බ වෙයි කියලා මට විශ්වාසයක් තිබුණා. අනේ දෙයනේ අනේ දෙයනේ මට මගේ පුතාව හම්බුණා නේ පුතේ. දන්න පාම් එච්චර දෙයක් මෙහෙමයි කියලා මම නිකමටවත් හිතුවේ නැහැ. කමක් නැහැ පුතේ. ඊගෙන එච්චර හිතන්න එපා. හැම දෙයක් මුනේ නරක කාලයට කියලා අපි හිතමු. දැන් හිතන්න එපා. අපි දැන් යන්. අපි දැන් ගෙදර යම් පුතේ. මට දරුව බලන්න ආසයි. අපි යා. යා. අම්මේ. යා. යම් පුතේ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මට අම්මා අපේ ගෙදරට යන්න බෑ. එන්න තමදීම අවුල් වෙනවා. ඒ ඒයි පුතේ. මං නිශානිය මැරි කරේ බොරු කියලා. යාගේ තාත්තටයි කිව්වේ මගේ තාත්තා නෑ අම්මත් මේ නෑ අම්මා ඉන්නේ සවුත් ආෆ්‍රිකාවල කියලා. ඒකින්ද මං අම්මා එක්කන් ගියොත් එහෙම දෙයක් මවුල් වෙන නිශානියාගේ තාත්තයි මාව ගෙදරින් එලවයි මං බොරුකාරයෙක් කියලා. ඒකින්ද මට අම්මා ගෙදරට යන්න බෑ. මට සමා වෙන්න අම්මේ. මං දන්න වැඩිහිටි නිවාසයක් තියෙනවා. මං ඒක ගෙවන කාමරේක අම්මව නවත්තන්න. එතකොට මට ඕන වෙලාවක ඇවිල්ලා අම්මව බලන්නත් පුළුවන්. එපා පුතේ එපා. එපා. මම මේ ඉන්න විදිය හොඳයි. එපා. මං දැන් මගේ පුතාව දැක්කනේ. මට ඇති. පුතේ මට මැරෙන්න කලින් එකමක ආසාවක් තියෙනවා. ඒ මොකක්ද අම්මේ? පුතාගේ දරු පෙටව දෙන්න බලන්න. දරු පෙටව දෙන්නත් එක සෙල්ලම් කරන්න. කතන්දර කියලා දෙන්න. මාව එකමක පාරක් දරු පෙටව දෙන්න ළඟට අබහියන්න පුතේ. ඒක නම් කරන්න බැරි වෙයි අම්මේ. එමුත තමයි හැම දෙයක්ම ගිහිල්ලා අම්මට කියයි. එමුත් මේ හැම දෙයක්ම අවුල් වෙනවා. ඉන්න මට ඒක නම් කරන්න වෙන්නේ නැහැ අම්මේ. අම්මා පොඩ්ඩක් තේරුම් ගන්න. එමුත් ළමයින්ගේ අනාගතේ මගේ පවුල් ජීවිතේ හැම දෙයක්ම විනාශ වෙනවා. එපා පුතේ. එහෙමනම් එපා. පුතාට දරුව දෙන්නෙක් ඉන්නවා කියලා දැනගත් එකම කොච්චර දෙයක්ද? මට සැනසිල්ල මැරෙන්න පුළුවන් දැන්. මම්මගේ පුතා ඉන්නේ කොහෙද කියලා අහන්නේ නැහැ. එහෙමනම් මට දුවගෙන දරුව බලන්න එන්න හිතේ. Oh.
ඇත්තේ ලය වඩනේ තවමත් කිරිසුදක් පැතිරේ නෙතින් ගලන කඳුලලි ඇතරේ රැලිද හඬා වැටුණා සයුරේ අම්මා අම්මා සසර සෙවනේ මෞගුණ ගීතය අම්මි තාත්තිය ආවා අන්නෝ තාත්තිය ආවා එන්න තාත්තිය අපි සෙල්ලම් කරමු කොහෙදනවා මෙච්චරලා ගිහින් ඉති යාළුවෙක් කම්බලට කතා කරගෙන ඉතියි යාළුවෙද්ද එළියෙද්ද මං දැනගත්ත බොරු කියලා ගෙදරින් පයින්කොට මේ නිකන් විකාර කියවන්න එපා නිශානි පුතේ දැන් ඔයගොල්ලෝ එළියට ගිහලා සෙල්ලම් කරා මොකද අනේ ළමයි වෙලවන්නේ ඔයාට නිවාඩුවක් එනකල් බලාගෙන ඉන්න ඔයත් එක සෙල්ලම් කරන්න ඔයා ළමයි එළවනු මම මේ දැන් එළෙව්වද නෑනේ පොඩ තේරුම් ගන්නකො නිශානි මං ගෙදරට ආ විතරයිනේ හ එන්න යන්න යාර නිදහස ඉඳ දෙලා යන්න දන්නේ ඔහට වෙලා තියෙන්නේ මම හොඳට බලාගෙන හිටියේ ඔච්චර කල්පනා කරන්න මොකද්ද තියෙන ප්‍රශ්නේ නෑ මොකක් ප්‍රශ්නයක් නෑ එහෙනම් මම නිකන් හිටලා හිටියේ අයියෝ මට නම් විකාරය වහ ඔහොම ඉන්නකොට ඔහට මොකක් හරි බිස්නස් ප්‍රශ්නයක් තියෙනවා නම් ඩැඩිගෙන් අහන්නකෝ එහෙම නුත් නෑ නිශානි කො පුතේ දුවේ නීති ඒ වට ඇවිල්ලා කියලා දී ඕනේ මට
ඒකත් අමතක වුණා. අනේ මන් දන්නේ ඔයා මොන ලෝකෙක ඉන්නවද කියලා. අකිල මොකද මොකද උනේ? මම මොකුත් නැහැ. මොකුත් නැත්නම් අම්මේ කියලා කෑ ගිහුවේ? අකිල ඔය අම්මේ කියලා කෑ ගැහුවා? ඔයාගේ රටේ ඉන්න අම්මට ඔයා කවදාකවත් අම්මා කියන්නේ නැහැ නේ? අපේ මම්මි කියලානේ කියන්නේ. ඇයි ඔයා අම්මා කියලා කෑගෙන්නේ? මගේ නෑ දෙකනේ ජාන. මගේ අතින් වයසේ ගායන කෙනෙක් ඇක්සිඩන්ට් වුණා. සමහර දේ ගේන දෙන්නේ නැති මට අම්මා කියලා කියවෙන්නේ නැත්තේ. බාබුට කියවනවද මන් දන්නේ නැහැ. නු නිදා ගන්න. ෂෙනු කෝ බබා අම්මි අම්මි ගෑසලේ එන්නකොට සෙල්ලම් කරන්න. බබා සෙල්ලම් කරන්න ගේට් එක ඇරලා එළියට එහෙම යන්න එපා. නිශානි මොනාද නේ කරන්නේ? මොනා කරන්න දානේ? කුසියම කෙනෙක් වගේ කුසිය වැඩ මන්න ඇති වෙලා තියෙන්නේ. කොහෙන් හරි කෑම ඕඩ කරලා ගෙන්න ගන්නානේ. මන්නම් අපේ කාන්ති ගමේ ගියාම කරන්න එහෙමයි. ඇත්තටම මටත් එහෙම හිතුණා. දවසක් දෙකක් කඩෙන් කනකොට අකිල මොන ලෝකෙන් හරි වඩ සර්වන් කෙනෙක් ගෙනත් දෙයි යන්නේ. ආ හරි ෂෝක්. යාළුවෝ ගෝලුවට විසපෝන ඉදී. මොකක්දනේ? ඔයාට දුක නැද්ද? මේ ළමයා පවුනේ. සර්වන් කෙනෙක් ගියා දෙන්නකෝ අනේ. මට කිසිම උනන්දුවක් නැහැ. මෙයාගේ කොච්චර යාළුවෝ ඉන්නවද අක්කන්ටිවල? ඔය ඉන්නවනම් ස්ටේට් වල වැඩ කරන ගෑනු. ඉතින් ඕගොල්ලෝගේ අම්මට කියලා සීතාව මෙහෙට ගෙන්න ගන්නකෝ. ඉවරයිනේ. අපේ මම මේ සීතාව කොහොමඩවත් එවන්නේ නැහැ. අපේ මල්ලිගේ වයිෆ්ට බබා හම්බ වෙන්නේ. අපේ මමිට කිසිම දෙයක් තේරෙන්නේ නැහැනේ. සීතා තමයි ඔක්කොම බලන්නේ. එහෙනම් ඉතින් ඕගොල්ලෝගේ අම්මට ඇවිල්ලා මේ දරුවන්ගේ වැඩ ටික කරන්න කියන්නේ. අපේ මමීගේ වැඩ ටික කරලා දෙන්න වෙන කාව හරි ගේන්න වෙයි. අනිත් එක මේ අකිල, ඔයා අපේ මමීට එක එක දේවල් කියන්න එන්න එපා. ඔයාගේ මමීට එන්න කියන්නකෝ. සවුත් අප්‍රිකාව වල ඉඳලා. එයා මේ අවුරුදු 12ටම එක පාරක්වත් ආවද? මේ ළමෙක් ගන්න මොන බලන්න? ඔයාගේ මමී ලස්සනයි දකිල. ලස්සන ඇති. ඒකනේ පෙන්වන්නේ නැත්තේ. ඒකනේ සෙකන්ඩ් මැරේජ් එකක් කරගෙන සවුත් අප්‍රිකාවට වෙලා ඉන්නේ. අන්න අම්මල එන්න. දැහැසෙ පාටල බැඳිලා වගේ දුටුවෙම නෑ නොදුටුව ඔබේ සිනහස අද දැනෙනවා අම්මා.
කඳුළු පාර දිගේ මම එනවා අම්මා සෙනෙහසිතට දුන්නෝ දුකට සමාවෙන්න අම්මා මොනවද මහත්තයා බලන්නේ බස් ස්ටෑන්ඩ් එකේ ඉන්නවද බස් වල සින්දු කියන වයසක ගෑනු කෙනෙක්. එයා මේ පැත්තට ආවද? ජයන්ති වෙන්න ඇති මං හිතන්නේ. ඔව් එයා තමයි. එක තැනක ඉන්න ගෑණියෙක් නෙමෙයිනේ මහත්තයා. මේ බස් එකෙන් අර බස් එකට අර බස් එකෙන් මේ බස් එකට බස් එකෙන් කෝච්චියට කොහොම තමයි ඉතින් ජීවිතේ? එයා කොහෙද දන්නේ ඉන්නේ නේද? ආ ඉන්නේ නම් අර මුරවත්තේ. මුරවත්ත කිව්වේ? මහත්තයා මේ මේ ටවුන් එක ඉවර වෙලා ඔය වැල්ල පැත්තට ගියාම ලොකු වත්තක් තියෙනවා. ඒ වත්තේ කෙළවරේ ඔය ලෑලිගේක තමයි ඉන්නේ. බොහොම ස්තුතියි. මේ මහත්තයා කවුරු ආවා කියලාද කියන්න ඕනේ? මේ කාඩ් එක දෙන්නකෝ. අකිලාව කියලා කියන්න. ඕකේ මගේ නම්බර් එක තියෙනවා. ඒකට කෝල් එකක් දෙන්න කියලා. හොඳයි මහත්තයා. සසර සෙවණේ මව් ගුණ ගීතය පෙගදර එක්ක යන්න. කොච්චර දෙයක්ද මේ පුතේ? පුතා දැන් එන්න ටිකකට කලින් මං අර මුහුද ළඟට ලා වාඩිල කල්පනා කරේ මගේ පුතා ගැන තමයි. ඒ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ මොකක්ද මේ පුතේ? මට අම්මා අපේ ගෙදර එක්ක යන්න ඉන්නේ මගේ අම්මා හැටියට නෙමෙයි. එහෙනම් මේ පුතේ දවස් ගානකින්දලා අපේ ගෙදර වැඩ කරන ගෑනු කෙනා වෙන්නේ. එයා තමයි ළමයින්ගේ වැඩයි උයන පින වැඩ ඔක්කොම කරේ. මාත් ගෙදරින් එළියට බැලලා ආවේ කොහමරි වැඩට කෙනෙක් හොයාගන්නවා කියලා හිතාගෙන. ඒකට කමක් නෑ මයි පුතේ. ඒක කොච්චර දෙයක්ද? මං එන්නම්. මට මගේ දරුවෝ ටික බලා ගන්න පුළුවන්. මගේ අතින් මු වෙන කෑම මම පුතාලට කන්න පුළුවන්. මං එන්නම් මම පුතේ. අම්මා කැමතිද? කැමති මම පුතේ. මම ඉස්සෙල්ලාම කැමති. කැමති. ඒ තමයි මේ කොයි වෙලාවකවත් නිශාන්ට දැනගන්න රින්න එපා. අම්මා මගේ අම්මා කියලා. නිශාන්ට විතරක් නෙමෙයි. දරුවන්ටවත් දැනගන්න රින්න එපා අම්මා මගේ අම්මා කියලා.
එමුණුත් මගේ විතරක් නෙමේ දරුවන්ගේ ජීවිතත් අවුල් වෙනවා. පුතේ මගේ රහස රැකගෙන පුතාලත් එක්ක මේ ඉන්නවායි පුතේ. අම්මගිල ලෑස්ති වෙලෙන් යන ගමන් ඇඳුම් මොනවරි ගන්නත් පුතේ මයිපොන්ට එන්න. කද්දා කිලවා මේ කරන්නේ මේ නාකි ගෑනු කෙනෙන්නේ මේ මනුස්සයට පුළුවන්ද මේ ගෙදර වැඩ ඔක්කොම කරන්න? ඔක් කරොත් කරන්න ඔය වගේ වැඩක් තමයි. ඔයා මට කියන්නේ සර්වර්ස්ලා මවන්න කියලාද? ඉස්සෙල්ලා හොඳද නැද්ද කියලා බලලි. මලවතී. නඩේන් පුතේ. මේ මීට කලින් මේ වගේ ගෙවල් වල වැඩ කරලා තියෙනවද? බබාලගේ වැඩ කරලා තියෙනවද? රහට කෑම හදන්න පුළුවන්ද? මොකද? ගොළුද? පව්වනේ මෙයා බය වෙලා ඉන්නේ. එක දවසක් වැඩ කරලා බලමු. හොඳ නම් ඉන්නේ නැත්තයි යන්න. එන්න. ජයන්ති කොහොමද දන්නේ මහත්තයා පොලොස් වලට කැමතියි කියලා? මම උයන වෙලාවේ මහත්තයා කුස්සියට ආවා. ඔයා කිචන් එකට ගියාද? ඔව් මං කිචන් එකට පොඩ්ඩක් ගියා. ජයන්ති වැඩ කරන්නේ කොහොමද කියලා. ඇත්තද? ඔයා කිචන් එක පැත්ත බලාතුරත් දෙන්නේ නැහැ. කෑමන රහයි. ඔයා කොහෙන්ද මෙයා හොයාගත්තේ? කතා නතර කරන්න කොනේ ශානි. උදා කන්න. I do.
මවුගුණ ගීතය. ජයන්ති පිස්සු හැදිගෙන නොන් පොඩි එකෙක් වගේ නටන්නේ ගෙදර අච්චර වැඩ තියෙද්දි. මන් දීපු රෙදිටි ගායන් කරාද? කරන්නන්න ඕන. කරන්නන් නෙවෙයි ගිහින් කරනවා. මෙතන මහත්තයා පඩි දෙන්නේ සෙල්ලම් කරන්නයි නටන්නයි නෙවෙයිනේ. යනවා ඉතින්. නිශානි ඕකට ගෑගහන්න නෑනේ. මේ අකිල ඔයා එන්න එපා මගේ වැඩ වලට අත දාන්න. මොනවද බලාගෙන ඉන්නේ? යනවා ඉතින්. ඕගොල්ලන්ට කියලා දෙය තේරෙන්නේ නෑනේ. මං කියලා තියනවා නේද ජයන්තිට සෙල්ලමට යන්න එපා කියලා. කියන දේ අහන්න බෑ. අම්මි හරිම නෝටි නේද තාත්ති? ඔව්. හරිම නෝටි. සෝරි, ඔයා හඳන්න එපා. ඔයා අපි නිසානේ බැනුම් නැහුවේ. කමක් නැහැ, ඒක කමක් නැහැ. යට දුකයිද? හදන්න එපා. අකිල අකිල මේ ඔයාට මොකද හිතෙන්නේ ජයන්ති ගැන? මම හිතන්නේද? මට නම් එයාගේ වැඩ අල්ලන්නේ නැහැ. ඇයි? කරන වැඩ හරියන්නේ නැද්ද? නෑ නෑ, වැඩ කරනවා හොඳයි. මේ ඔයා ඔයාට කීයක් දෙන්න පොරොන්දු වුණාද? එහෙම ගානක් කතා කරගත්තේ නෑ. අපි ගෑණි යවමුනේ. යවන්න? ඇයි? තේ ගෑණිව සැකයි. සැකයි? එහෙමකට? එහෙම මොකද්ද කියලා කියන්න තේරෙන්නේ නැහැ. ඒ වුණාට මට සැකයි. අනේ මේ නිශානි විකාර කියවන්න නැතුව ඇවිල්ලා නිදාගන්න. කොච්චර අමාරුවෙන් මේ මිනිස්සු හරි වාගත්තේ. අනිත් එක අපේ දරුවන්ටත් ආදරෙන් ඉන්නවනේ. ඉන්න වෙලෙ නිදා ගන්න මම ලයිට් නිවලෙන්. දන්නවනේ යගේ ඇටි අමෝ ගණන් ගන්න එපා. අනේ පුතේ, මං කොච්චර කාලයක් කියලා මේ කංගකර ඉන්නද? අනේ අම්මේ, ඔය ගැන නම් කතා කරන්නවත් එපා. මම දන්නවනේ නිශාන්ට ඇහුනොත් මොනවයි මොනව වේද කියලා. තරන් ඕන දෙයක්. එතර දරුව දෙන්න ගැනගත මට ඌල දෙයක් වෙච්ච දේ
මට කැමවත් බැන්නත් කමක් නෑ මං ඉවසගෙන ඉන්න. බල දෙන්න බලාගෙන ගෙදටලයි නරද ඩැඩි ඩැඩි අකිල ඇක්සිඩන්ට් වෙලා ඔව් නෑ නෑ අර පන්සල ගාව තියෙන ප්‍රයිවට් හොස්පිටල් එකේ ඔවා කැන්ඩි දෙන්නේ හරි හරි කමක් නෑ කමන්නෑ කමන්නෑ ඕකේ මන් තියන්න මේ ජයන්ති මගේ බෑග් කරන් ඉන්න මොනාද ගැනිය බලාගෙන ඉන්න බෑග් කරන් එනවා මමි මමි අකිල ඇක්සිඩන්ට් වෙලා කත්තනේ ඕගොල්ලෝ කලබල වෙන්නේ මමත් නිකන් කලබල වෙනවනේ නෑ නෑ ඕන්නොත් මං කතා කරන්නම්කෝ හරි හරි නෝ මේකද ආ මේ ඔයා එහෙනම් මේගොල්ලෝ බලන් ඉන්න අනේ අම්මි අපිත් එන්නම්කෝ තාත්ති බලන්න අනේ පුතේ මං ගිහිල්ලා එන්නම් ඈ මගුලන් පස්සේ අරන් යන්න. අනේ රත්තරන්. අමිට අග්ගල ගිහිල්ලා එන්නම් ඈ. හරි. අනේ නෝනා. මාත් එන්න. මේ මොන විකාරයක්ද? පිස්සුද ගේනියේ? මෙන්න මේ ළමයි බලාගෙන ඉන්නවා. නරකක් වෙන්න එපා දෙයියේ නෑ දෙයියේ නෑ මට තාත්ති මොනියා උනේ ජයන්ති ජයන්ති ඔනේ නෝනේ බලන්න කොහේ මාත්‍යද වෙච්ච දේ ඒක තමයි මට දැන් නිශානි කෝල් කරලා කිව්වා චුට්ටක් බලන්න කියලා අනේ අන්තරන් නෝනේ මට පුරුදව කරන්න අනේ ඒ මොකද්ද කොහමද ડોක්ටර් දැන් තත්වේ? දැන් නම් බය වෙන්න දෙයක් නැහැ. නස් මෙයාට බ්ලඩ් එක ගන්නම් දෙන්න වෙයි. ඔයා මොනවද මෙහෙ කරන්නේ? කොහොමද බලන්නේ?
මොනවදෝ කරන්නේ? කොහොන අම්මයි? අනුන ළමයි. මිද්දන ළඟ. ඔය මොනවද කරන්නේ? ෂන්ඩ නම් තව ලේඩි එකක් දෙන්න වෙනවා. මේ මෙයාගේ ගෲප් එක නම් ඕන ගිරු නේද මිස්? මේක නම් ටිකක් හොයාගන්න අමාරු ගෲප් එකක්. ඒ හින්දා පොඩ්ඩක් හොයලා බලන්න වෙනවා කාව හරි. අනේ දොස්තර මහත්තය. මගේ ඇඟිලි හරිනවන ඔක්කොම ටික හරි අරගෙන. මගේ පුතාගේ ජීවිතේ බේරලා දෙන්න. අනේ මගේ රත්නම් පුතේ. දස මාසේ උරේකත්වා පෝසේසි උද්ධිකාරණං ආයුදීගං වස්ස සතං මාතුපාදං නමාමහං දසමසක් කුසෙහි දරාගෙන ලේ කිරි කරපොවා මා පෝෂණය කළ මවට සියක් ආයුෂ ප්‍රාර්ථනා කරමින් මවගේ දෙපා නමස්කාර කරමින්